මචං ලංකාවේ ප්‍රසිද්ධම කපල් එකක් මචං මේ වෙන් වෙලා කියලා නිවුස් එකක් යනවා. ඇත්තටම නාස් පොල්ලත් ගලවගෙන සීන් එකක් තියෙන්නේ. නාස් පොල්ලත් කැඩෙන්නම ගහපු සීන් එකක් තියෙන්නේ. මේ ඇත්තටම මේ මාර විදියට රැඟුවා මචං මේ ලංකාවේ පහුගිය කාලේ මාර විදියට සෝෂල් මීඩියා එකේ ටීවී චැනල්ස් වල මාර විදියට රඟපු කපල් එකක් මචං මේක. අන්න ඒක තමයි මචං කියන්නේ කොයි මොහොතේ මොනවා වෙනවද කියලා අපි දන්නේ නෑ මචං. ඒක නිසා වැඩිය රඟන්න හොඳ නෑ කිසිම දෙයක්. කිසිම දෙයක මචං රැඟිල්ල කියන දේ ඇත්තටම හොඳම නැති දෙයක් මචං. අනිවාර්යෙන් මේ ඔයත් මේ විදියට රඟනවා නම් මචං අනිවාර්යෙන් බොහොම පරිස්සම් වෙයන්. මොකද කොයි වෙලාවේ ඒ දේවල් නැති වෙනවද කියලා අපි කාටවත් කියන්න බෑනේ බං. අපි කාටවත් කියන්න බෑ කොයි වෙලාවේ චකබ්ලෑස් වෙනවද කියලා. ඒක හින්දා රඟන්න එපා මචං. ආ රඟන්න එපා. තමන්ගේ පාඩුවේ නෝමල් එකේ හිටහන්. එතකොට අවුලක් නෑ. එතකොට නැති වුණත් අවුලක් නෑ. කවුරුත් දන්නෙත් නෑනේ බං. කවුරුත් දන්නෙත් නෑ නැති වුණත්. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා කමෙන්ට් එකකුත් දාලා අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන් යන්න මචං.